දැන් ටික දවසකට කලින් මට වෙනස් විදිහේ ගිෆ්ට් එකක් ලැබුණා. ඉතින් මේ පාර්සල් එක එවලා තිබ්බේ දිලි ඉන්ඩස්ට්‍රීස් එකෙන්. දිලිලා අලුතෙන්ම වෙළඳපොළට නිකුත් කරපු එයාලගේ අලුත්ම ප්‍රොඩක්ට් එක තමයි මට මේ විදියට එවලා තිබ්බේ. දිලි රෝස් හඳුන්කූරු දැන් දිවයින පුරා තියෙන වෙළඳසැල් වලින් ඔයාලට මිලදී ගන්න පුළුවන්. වෙළඳපොළේ කොයිතරම් හඳුන්කූරු වර්ග තිබුණත් මම මේ දිලීලාගේ හඳුන්කූරු එක ඔයාලට රෙකමන්ඩ් කරනවා. ඒකට හේතුව තමයි මේ ප්‍රොඩක්ට් එකේ ක්වොලිටි එක. සුවඳත් හොඳයි, හරිම පහසු මුදලකට මිලදී ගන්නත් පුළුවන්. සාමාන්‍ය වෙළඳපොළේ තියෙන හඳුන්කූරු වලට වඩා ප්‍රමාණයෙන් පවා විශාලයි. ඔයාලගේ නිවසට වගේම ඉදිරියේදී පැවැත්වෙන ආගමික කටයුතු සඳහාත් අවශ්‍ය කරන හඳුන්කූරු පහන් තිර තොග වශයෙන් වුණත් ඔයාලගේ ගෙදරටම ගෙන්න ගන්න පුළුවන් අවස්ථාව දිලීලා ඔයාලට ලබා දීලා තියෙනවා. දිලි ඉන්ඩස්ට්‍රීස් ලගේ Facebook page එක වගේම එයාලගේ ෆෝන් නම්බර්ස් ටිකත් මං ඔයාලට මෙන්ෂන් කරන්නම්. ඉතින් දිලි කියලා කියන්නේ පුංචිම තැනකින් පටන් අරගෙන හරිම කෙටි කාලයකින් ජනතාවගේ විශ්වාසය දිනාගත්ත සන්නාමයක් ගොඩනගපු ආයතනයක්. ඉතින් මං හදවතින්ම ස්තුතිවන්ත වෙනවා ඔයාලගේ අලුත්ම ප්‍රොඩක්ට් එක මේ විදියට මට තෑගි කරාට.